හෙලෝ ළමයි. ඉතින් හැමෝටම සුබ දවසක්. ඉතින් ඔයගොල්ලෝ පිළිගන්නවා නැවතත් KD ජයකොඩි YouTube channel එකට. ඉතින් අපිට අද තියෙන්නේ මොකද්ද? පඩි පෙළ හරි පෙළක් විදිහට හරවන්න. ඉතින් ඊටත් කලින් චූටි දෙයක් මම කියන්න ඕනේ. ඕගොල්ලෝ තාමත් ළමයි. හරිද? අපේ channel එකට subscribe කරලා නැත්තම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට බටන් එකක් අන්න ඒක ඔබලා subscribe කරලා ඊට පස්සේ ඊට දකුණු පැත්තෙන් තියෙන bell icon එකක් ඒක click කරපුවාම දාන හැම වීඩියෝ එකක්ම all personalized කියලා නෙමෙයි මම හිතන all videos කියලා. හරිද? ඉතින් ඔය දාන හැම එකක්ම වට notifications එන විදියට හදාගෙන හැම තියාගන්න. ඉස්සරහදී ගොඩක් ලොකු values තියෙන series ටිකක් ගේන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මේකත් ලොකු value එකක් තියෙනවා. හරි? හැබැයි මීටත් වඩා ලොකු values මොනවද? අන්න ඒවා අපි ඉස්සරහදී බලමු. හරි. ඕකේ. ඉතින් කොහොමද මේ පඩි පෙළ හදාගන්න කියමු බලමු මුලින්ම නේද? පඩි පෙළ. හරි. ඕකේ. දැන් මෙන්න මේ ටිකේ මම මේම අයින් කරගෙන යන්න කොහොමද ඔක්කොම ටික මම අයින් කරා. හරි. ඔතෙන්ට නිකන් ඔයගොල්ලෝ එන්න ඇතිනේ. හරි. ඉතින් මේ වීඩියෝ එක නම් ඔයගොල්ලෝ මුලින්ම බලන්නේ ඊට කලින් වීඩියෝස් තුනක් විතර තියෙනවා මං හිතන්නේ. හරිද? ඉතින් ඒකින්ද ඒ වීඩියෝස් තුන බලලා ඉන්න ඕනේ හොඳේ. හරි. කොහොම හරි මෙන්න මෙතන අපි මේ හෙඩින්ග්ස් ටික හදාගත්තා සහ පැරග්‍රාෆ් ටික හදාගත්තා. ඉතින් හැමසම මතක තියාගෙන ළමයි ඔයගොල්ලෝ මේ වගේ එකක් නිකන් ආයි ඔක්කොම මැකුවට පස්සේ මෙන්න මේ normal නැත්තම් පැරග්‍රාෆ් සම්බන්ධ ඒ ස්ටයිල් එක තෝරන්න ඕනේ කියන එක. හරි. දැන් ඒක තේරුවනේ. හරි. දැන් අපි මෙන්න මෙහෙම දෙයක් කරමු. අපි ටයිප් කරගමු topic 1. හරිද? ඊට පස්සේ ආයෙන්ට එකක් ගහලා subtopic 1. ආයෙන්ට එකක් ගහලා subtopic 2. හරිද? චූටි දෙයක් මේ කරන්න යන්නේ. දැන් topic 1 එක පස්සේ මෙන්න මෙතන end එක තියලා සමානයි rnd දෙකක් paragraph දෙකක්. enter. හරි. මේ end එක මෙහෙමම තියෙනවා. ඕක වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ ඊළඟ එකට සමානයි rand එකක් ගහලා enter. හරි. ඊට පස්සේ සමානයි rand දෙකක් විතර ගහලා enter. හරි. මෙන්න මේක චුට්ටක් මම අයින් කරන්න. අනේ මේ තියෙන ස්පේස් එක අවුලක් නැහැ. කලින් තිබ්බ ස්පේස් එක චුට්ටක් වැඩි. හරි. දැන් මොකද කරන්නේ? කිසිම වෙනසක් නැහැ වගේ මොකද පැරග්‍රාෆ් නේ ඔක්කොම තියෙන්නේ නේද? හරි. දැන් ටොපික්ස් වලට අපි ටොපික් අදාළ හෙඩින් 1 එකත් පැරග්‍රාෆ් වලට දෙන්න දෙයක් නැහැ නේ. ඔල්රෙඩි පැරග්‍රාෆ් වලට අපි හතලනේ තියෙන්නේ. ඉතින් එහෙනම් ලේසි දැක්කනේ. හරිද? හැබැයි සබ් ටොපික්ස් වලට අපි හෙඩින් 2 විදියටත් අපි දීලා බලමු. හරි. මොකද කරන්නේ? ඔන්න ටොපික් එකට හෙඩින් 1 දුන්නා. ප්‍රශ්නයක් නැහැ. ඉතින් පඩි පෙළේ පළවෙනි පඩිය කියලා හිතාගමුකෝ. හරි. සබ් ටොපික් 1 හෙඩින් 2. හෙඩින් 2 නේ සබ් ටොපික් නේ. හරි හෙඩින් 2. සබ් ටොපික් 2 කියන්නේ තමයි හෙඩින් 2 තමයි. ඇයි සබ් එකනේ සබ් නෙමේ සබ් එක. හරිද? ඉතින් ඒකින්ද හෙඩින් 2. හරි. දැන් ඔයාලට පේනවා මේ හෙඩින් 1 එක මේ පැත්තේ තියෙද්දි හෙඩින් 2 එක මේ පැත්තට පැනලා. හරි. දැන් හිතන්න සබ් ටොපික් 1 එක ඇතුලේ මට සබ් ටොපික් 1.1 කියලා එකක් හදන්න ඕනේ. අන්න මම එන්ටර් එක ඔබලා සබ් ටොපික් 1.1 කියලා එකක් හදන්න ඕනේ. මම ඒකට මොකද කරන්නේ සබ් ටොපික් 1.1 කියන්නේ ළමයි මෙතෙන්දී 1.1.1 කියලා මම හිතනවා. හරිද? ඒකෙන්ද මම හෙඩින් 3 දෙනවා. දීලා ඊළඟට මම කරන්නේ සමානයි rand දැන් බලන්න මේ ගැටලුව. ටොපික් 1 එක අවුලක් නැහැ. පැරග්‍රාෆ් එක කෙලින් තියෙනවා. සබ් ටොපික් 1 මෙන්න ඇදේ ගිහිල්ලා පැරග්‍රාෆ් එක මෙතන මූ ඇදේ. මූ හරි පාරේ යන්න දන්නේ නැහැ. මේක ඊටත් වඩා ඇදේ ගිහිල්ලා. හරිද? බෑ. මේ ඇද ටික අරින්නම වෙනවා. ඇද ටික අරින්නම වෙනවා. ඉතින් මේක මහ ලොකු දෙයක් නෙමෙයි. මේකවා පොත හදලා ඉවර වෙලා දැන් මේ ඇද අරින්නත් පුළුවන් කිසි ගැටලුවක් නැහැ. මොකද තියෙන්නේ මුකුත් නෙමේ. මෙන්න මෙතන හෙඩින් 1 එකට නෙමෙයි හෙඩින් 2 එකට ගියා. රයිට් ක්ලික් කරා modify ගියා. කොහෙද? හෙඩින් 2 රයිට් ක්ලික් modify. මුලින්ම ගියා මතක ඇතිනේ. ඊට පස්සේ මෙන්න මේක මේ වෙලා තියෙන ඉන්ඩෙන්ට් වෙන එක. ඔන්න මම කිව්වා කලින්ම පළවෙනි එකේදීම කිව්වා ඉන්ඩෙන්ට් ගැන කතා කරනවා කියලා ඔන්න කතා කරා ඈ. ඉන්ඩෙන්ට් තමයි වෙලා තියෙන්නේ. ඔටෝ ඉන්ඩෙන්ට් වෙන එක තමයි මේ වෙලා තියෙන්නේ. ඉතින් මොකද නම්බරින් කියන්නේ එහෙම ළමයි. අපිට අර සබ් ගෲප්ස් එහෙම අර හොයාගන්න ක්‍රමයක් තියෙන්න බෑ. හරි. ඉතින් ඒක ඔටෝ ඉන්ඩෙන්ට් වෙනවා. දැන් මේ ඉන්ඩෙන්ට් වෙන එක මෙතෙන්ට වෙලා හරියන්නේ නැහනේ. මොකද මේ පොතක් ලියන්නේ. හරි. ඉතින් ඒකින්ද මම මේක අන්ඉන්ඩෙන්ට් කරගන්න මෙන්න මේ බටන් එක පාවිච්චි කරලා එකපාරක් ක්ලික් කරලා පස්සේ මොකද වෙන්නේ? අන්ඉන්ඩෙන්ට් කියන එක වෙනවා. හරි. උනාට පස්සේ මම ඕකේ කරනවා බලන්න. ඔටෝමැටිකලි සබ් ටොපික් 1 එකයි සබ් ටොපික් 2 එකයි දෙකම හැදිලා තිනවා. දැක්කද? ඔන්න ඒකෙන් තමයි ඇත්තටම මම ඕක ගත්තේ. සබ් ටොපික් 1 එකයි 2 එකයි දෙකම හැදිලා තියෙනවා. හැබැයි සබ් ටොපික් 1.1 හැදුනවද? නෑ. ඇයි ඒ? මේක හෙඩින් 3 එකට අදාළ දෙයක්. මම හෙඩින් 3 එකට රයිට් ක්ලික් කරලා modify ගිහිල්ලා
ඒකෙත් මෙන්න මෙතන ක්ලික් කරලා ඔන්න ඕකේ එක දුන්නාට පස්සේ now හරි පෙළි ඉන්නව නේද? හරි. ඔන්න ඔය විදිහට තමයි අපි අර කලින් පඩිපෙළ වගේ තිබ්බ දේ හරි පෙළට ගත්තේ. ඉතින් මං හිතනවා ළමයි ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති. මේක එච්චර අමාරුවක් නැහැ. හරිද? හෙන්න ලේසි. හැබැයි මේ ෆෝමැට් එක පුරුදුනා කියන්නේ ඇත්තරම ඔයාගේ හදන ඩොකියුමන්ට් එකේ යන ටයිම් එක, ඩොකියුමන්ට් එක හදන්න යන ටයිම් එක මාර වෙලාවක් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ඔයාගේ සබ්ජෙක්ට් එක ફોකස් කරලා වැඩේ කරන්න පුළුවන් වෙයි. හරිද? ඔයාට සබ්ජෙක්ට් එක ફોකස් කරලා වැඩේ කරන්න පුළුවන් වෙයි. ඔයාට මේ ෆෝමැටික්ස් ගැන හිතින්න අවශ්‍යතාවයක් නැති වෙයි. හරි. ඉතින් ඒකින්ද ඔකත් චුට්ටක් දැනගන්න. දැන් ඊළඟට මම කියා දෙන්න. දැන් බලන්න මෙතන මෙන්න මෙතෙන්ට ආවනේ. හරි. මෙතන ඔයාට එන්ටර් කරලා දෙපාරක් එන්ටර් කරලා ඊළඟ පිටුවට යන්න පුළුවන්. ඔයාලත් ඒක තේරෙනවා. ඕන බපෙට්ට ඕක තේරෙනවනේ. හැබැයි අපි එන්ටර් දෙපාරක් කළා ළමයි ඔතෙන්ට යන්නේ නැහැ. මොකද හේතුවක් තියෙනවා. එන්ටර් දෙපාරක් කළා ඔතෙන්ට ගියොත් එහෙම ආයේ නිකන් හරි උඩ කන්ටෙන්ට් එකක් අපිට ඇඩ් කරන්න තිබ්බොත් බලන්න මම තව ලයින් එකක් ඕන ඇඩ් කරනවා. දැන් බලන්න මේ කර්සර් එක හරිද? ඔතන තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ හරිද? තව ඇඩ් වෙන්න අපි මොන හරි මෙතන ටයිප් කරලා තිබ්බනම් ඔන්න පොඩ්ඩක් ඉන්නකො මම හරියටම පෙන්නන්න. හරි. ඔන්න ඔහම තියෙනවා. දැන් මෙතන මං හිටියේ. මොකද කරන්නේ? මෙන්න මෙතන තියලා එන්ටර් බාගෙන යනවා. මෙතනත් මොන හරි ටයිප් කරනවා. හරි. දැන් මං මෙතනත් ඔන්න ටයිප් කරගෙන ගිහිල්ලා බලන්න. මොකක් හරි වෙනසක් තේරෙනවද? මේ ටික පල්ලෙහාට එද්දි මම්මට මෙන්න මෙතනත් පල්ලෙහාට ඇවිල්ලා. ගැටලුවක් නෙමේද? ලොකු ගැටලුවක්. හරිද? ඔන්න ඕකයි මං කිව්වේ අන්තිමට අර දාගෙන ටයිප් කරන් ගිහිල්ලා හරිද? ළමයි දවසක්වත් අඩු ගානේ කට්ට කන්න වෙනවා ඔය ෆෝමැටින්ග්ස් ටික හදන්න ගියාම. ඉතින් ටීචර්ස්ලා හරිද? මම ටීචර්ස්ලට මුකුත් කියන්නේ නැහැ. මොකද අපි හැමෝටම ටෙක්නිකල් දැනුම එක වගේ නැහැ. හරිද? මට ඕගොල්ලන්ට තියෙන දැනුම නැහැ. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මට තියෙන දැනුම නැති වෙන්න පුළුවන්. සමහරට අඩුවෙන් තියෙන්න පුළුවන්, වැඩියෙන් තියෙන්න පුළුවන්. ඒක හින්දා සියලු දෙනාම එක විදියට ඉන්නේ. ඉතින් නමුත් අපි මේ දැනගත යුතු බේසික්ම දේවල් නෙමේ. හරිද? බේසික්ම දේවල් වුණාට ප්‍රශ්න තියෙන්නේ අපි ගොඩක් වෙලාට ඒවා හොයන් try එකක් දෙන්නේ නැහැ. ඉතින් ඒකයි මම මේ කෝස් එක මේ විදිහට ගේන්නත් හේතුව. මේ සීරීස් එකක් විතර මේක ගේන්න හේතුව. හරිද? විශේෂයෙන්ම ටීචර්ස්ලා මේක බලන්න ඕනේ. විශේෂයෙන්ම ජොබ් එකක් කරන කෙනෙක් නම් බලන්න ඕනේ. හරිද? විශේෂයෙන්ම කැම්පස් යන කෙනෙක් අනිවාර්යෙන් බලන්න ඕනේ. හරිද? ඒක ගවර්න්මන්ට්ද නැත්නම් ප්‍රයිවට්ද අදාළ නැහැ. හරි. වෙන රටක කැම්පස් එකක ඉගෙන ගන්න ගියත් අනිවාර්යෙන් බලන්න ඕනේ. ඉතින් මේක බලන්න කියන්නේ මොකද මෙන්න මේ වෙන දේ චුට්ටක් කරේ අවම කරගත්තොත් අපිට යන ටයිම් එක ඉතුරු කරගන්න පුළුවන්. නැත්තම් එහෙම ළමයි පොත හදන්න පැයක් යනවා නම් තව පැය 10ක් විතර හරිද? අන්න අර තියෙන වැරදි ටික හදන්න පාවිච්චි කරන්න වෙනවා. හරි. ඒකින්ද අපේ යන ටයිම් වේස්ට් එක අපි අඩු කරගෙන හොඳ ප්‍රොඩක්ටිවිටි එකක් එළියට ගන්න try එකක් දෙමු. හරි. කොහොමද මේ ප්‍රශ්නය මගේ හරවගන්නේ? හරි. හිතන්න මෙන්න මෙතන ඉන්නවා කියලා. ඔන්න එන්ටර් ගහලා ගියොත් නේ ඔක්කොම කේස් එක තියෙන්නේ. හරිද? මෙන්න මේකෙත් මම මේක අයින් කරනවා. හරි. ඔක්කොම කේස් එක තියෙන උතන එන්ටර් ගහලා ගියොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ඔයා පාවිච්චි කරන එන්ටර් විතරක් නැතුව කන්ට්‍රෝල් එක ඔබාගෙන එන්ටර් ගහන්න. කන්ට්‍රෝල් ඔබාගෙන එන්ටර් ගහන්න. දැන් මෙන්න මෙතන ටයිප් කරන්න hello I am a tree. හරි. නිකම් වීලුවට වගේ ටයිප් කරලා I am a tree. okay. දැන් බලන්න දැන් අර කරපු වැඩේ මම මෙතන කරනවා. මොකද උනේ? මොකුත් උනාද ලොකු එකක් වෙනසක් වුණාද නැත්නම් කලින්ට වඩා worst? නෑ. කලින්ට වඩා worst නෑ. මොකද්ද මේ උනේ? හරිද? දැන් ඔයා මේක ටයිප් කරගෙන යයි. හරිද? ඔයා මේක ටයිප් කරගෙන යයි. කිසි ප්‍රශ්නයක් නෑ. ටයිප් කරගෙන යන්න. හැබැයි ඔයාලට පේනවා ඇති. දැන් එහා පැත්තට ටෙක්ස්ට් එක ගියා. හරිද? හැබැයි ටෙක්ස්ට් එක ගියාට මෙයා හැලවිලාද? නැහැ. එයා හැලවෙන්නේ නැහැ. එයා ගියේ ඊළඟ පේජ් එකට. මොකද එයා දන්නවා එයා අර කලින් පේජ් එක කවුරු හරි අයිති කරගන්න යනවා කියලා. හරිද? ඉතින් සල්ලම ගත්තොත් මම මේ ළමයි කරේ page break කියන දෙයට shortcut key එක මේ press කරන එක. හරිද? උදාහරණයක් විදිහට මම මෙතන ඉඳලා හරිද? බලන්න මම මේක පොඩි කරගන්නම්. දැන් මෙතන pages 3ක් තියෙනවා ළමයි. හරිද? මෙතන pages 3ක් තියෙනවා. හරි. මෙන්න මේ page 3 හිතන්න මට මෙන්න මේ page එකට කලින් තව pages දෙකක් ගන්න ඕන කියලා. මෙන්න මේ hello I am කියන කතන්දරයට කලින්. නැත්නම් I am a tree කියන එකට කලින් මට තව pages දෙකක් ගන්න ඕන කියලා. මට තියෙන මෙන්න මෙතන අන්තිම මේ එකේ ක්ලික් කරා control එක ඔබාගෙන end එක දෙපාරක් ගහන්න විතරයි ළමයි. මෙන්න බලන්න. hello I am tree මෙතන තියෙනවා. මැද pages දෙකක් තියෙනවා. කලින් හිටියේ අපි මෙන්න මෙතන. ඉතින් බලන්න කොච්චර easyද කියලා. චූටි දෙයක් තියෙන. හැබැයි මේ චූටි දෙය අපිට බැරුව හරිද? අපි කරන්නේ enter යකොඩෝ enter එක පව් ඔහොම ගහලා. හරිද? ඉතින් ඒකින්ද
ඒ දේ කරන්න එපායි. කන්ට්‍රෝල් එන්ටර් පාවිච්චි කරලා අපි වැඩේ කරමු. සහ කන්ට්‍රෝල් එකයි ඩිලීට් එකයි ඔබලා අපිට ෂණිකව ඩිලීට් කරගැනීමේ හැකියාවකුත් මෙන්න මෙතනදී පවතිනවා. ඉතින් චූටි ට්‍රික්ස් හරිද? බට් අපේ ටයිම් එක ගොඩක් අපි සේව් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් ට්‍රික්ස් තමයි ඔය තියෙන්නේ. ඉතින් ඔන්න ඕකත් ඉගෙන ගන්න ලොකු වැලියු එකක් අනිවාර්යෙන් ඉස්සරහදී ඔයාලට හම්බේවි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් තව මොනවද තියෙන්නේ? හරි. කියා දුන්නා වැඩිද මන්ද? හරි. වැඩි නෑ තව තියෙනවා. ඉතින් මෙන්න මේ ටික ඔක්කොම ඉවරුනට පස්සේ ළමයි අපිට ඊළඟ වීඩියෝ එකේදී කරන්න තියෙන්නේ හරිද? අපිට ඉමේජස් දාගන්න හැටි කතා කරන්න පුළුවන්, කොහොමද ඒවා දාන්නේ කියලා කියන්න පුළුවන්. හරි ඔක්කොම පුළුවන්. හැබැයි මෙන්න මේ ටික ඉවරුනට පස්සේ මම මේක පොඩක් ආයේ මෙන්න මෙතන මේ ටික අයින් කරගන්න. මම හිතනවා ටික තේරෙන්නේ නැති කියලා. තේරුම් නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ආයෙ කියා දෙනවා. හරිද? ඉතින් සාමාන්‍යයෙන් ටීචර්ස්ලා වගේ තමයි මොන හරි බැරිනොත් එහෙම ආයෙ තුන් පාරක් හතර පාරක් හරි කියා දෙන්නම්. ඒක ලේසි ක්‍රමයක් හරි ඔයාලා කියා දෙන්නම්. ඉතින් මම ගොඩක් වෙලාට කැමතියි ලේසි ක්‍රම හොයන් යන්න. හම්බුනොත් අනිවාර්යෙන් ලේසි ක්‍රමයක් කියා දෙන්න. හරි. ඉතින් මේ වීඩියෝ සීරීස් එකත් මම හිතන්නේ මේ කරන තුන්වෙනි පාර ළමයි ඈ. මොකද හේතුව මීට වඩා කලින් කරා. ඉතින් කලින් ඒවල ඔඩියෝ ක්වොලිටි එක චුට්ටක් අවුල් සහ ටොක් ගාන සද්ද බද්ද තිබ්බා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ සීරීස් එක ඊට වඩා ගොඩක් හොඳයි. ඉතින් මම ඇහුවා මම මේ ආලා තමයි ඔයගොල්ලන්ට මේක දාන්නේ. ඉතින් කොහොම හරි කතන්දරය වෙන්නේ සාමාන්‍යයෙන් ඒ සීරීස් වලදී මම භාවිතා කරපු ක්‍රම සහ දැන් භාවිතා කරන ක්‍රම ගත්තාම පොඩ්ඩක් වෙනස්. ඒ වගේම තමයි කලින් මම දැනන් හිටිය දේවල් සහ දැන් දන්න දේවල් ගොඩක් වෙනස්. ඒකයි මම කියන්නේ අප්ඩේට් කරේ නැතොත් එහෙම වීඩියෝස් එහෙම අපි හැමදාම ඉගෙන ගන්නේ පරණ දේවල්. සෝ ඉතින් මම ඉස්සයි try කරනවා මගේ දේවල් සියලුම දේවල් කලින් කරපු දේවල් අයින් කරලා හරි කමන්නේ අප්ඩේට් කරන් යන්න. ඉතින් අප්ඩේට් කරාට පස්සේ තමයි ඔයගොල්ලන්ටත් අප්ඩේටඩ් වැලියුස් ඔයගොල්ලන්ට හම්බෙන්නේ. හරි. එහෙනම් දැන් අපි කතා කරමු කොහොමද දැන් නෙමෙයි ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද අපි මේ ටොපික්ස් ටික කොහොම තියෙද්දී හරිද මේ මෙන්න මේ පිටුව තියෙනවනේ මේ පිටුවෙන් උඩට පටුණක් දාගන්නේ කොහොමද? ඊට පස්සේ තවම ගන්න තියෙන්නේ table of figures කියලා තියෙනවා. අර පින්තූර එහෙම දැම්මොත් එහෙම පින්තූර වලට ඒ දාන නම් තියෙනවා captions තියෙනවා. ඒ ටික table of figures හදාගන්න කොහොමද? ඊට කලින් තිබ්බේ table of contents හදාගන්න කොහොමද? ආයේ දාන tables වල captions table of tables හදාගන්න කොහොමද? ඔන්න ඔය තුන ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. හරි. ඊළඟ වීඩියෝ එකේදී ඒ ටික කතා කරලා ඊට පස්සේ අපි යනවා number කොහොමද මේ headings වලට numbers දාන්නේ headers වලට numbers දාන්නේ කින්ද මන්ද කියන එක ගැන කතා කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.